හදිසියේ ඇති වූ හෘදයාබාධයකින් ජීවිතයෙන් සමුගත් ප්‍රවීණ ගායන ශිල්පී නුවන් ගුණවර්ධන මහතා. ඔහුගේ ප්‍රතාපවත් හඬ පමණක් අපගේ දෙසවන් තුළ රඳවා දැයෙන් සමු ගැනීමට ඇත්තේ තව හෝරා කිහිපයක් පමණයි. අනේ මහත්තයෝ යන්න එපා. ඔයා කිව්ව නේද මාව දාලා කලින් යන්නේ නැහැ කියලා. ඇයි දැන් ඔයා මේ කලින්ම යන්න හදන්නේ? ගුණවර්ධන මහතාගේ නිසල දේහය ඉදිරිපිට විලාප හඬ තබමින් මෙසේ හඬමින් සිටින ඔහුගේ ආදරබර බිරිඳගේ අඳුනාවට එතනට පැමිණ සිටි සියලු දෙනාගේ නෙත් කඳුලින් පිරී ගියා. වර එක හඬා වැටෙන ඔහුගේ ආදරබර බිරිඳ තවත් වරක සීසුන්ව කඩා වැටි. ආදරබර සැමියෙක් ආදරබර පියෙක් වෙන්වීමේ දුක දරා ගැනීමට නොහැකිව සිය පවුල පිටින් හඬා වැටෙන ආකාරය අපට දැක ගන්නට ලැබුණා. මෙම හදිසි වියෝව ගුණවර්ධන පවුලේ සමාජිකයින් කෙසේ දරා ගන්නවා ඇද්ද? අප අතරින් සදහටම නික්ම යන සහෘද කලාකරුවානනි, ඔබට නිවන් සුව ප්‍රාර්ථනා කරන්නෙමු. එහෙමනම් යාළුවනේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.